Never been a fan of the hills. You feel like when Technicolor first arrived. There's something that I've never seen. ආයිබෝවන් සැලොන් රූසුබා YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අදත් මම ඕගොල්ලන්ට ගෙනාවේ සාරියෙන් අඳින්න පුළුවන් තවත් අලුත් ස්ටයිල් එකක්. අපි යමු වීඩියෝ එකට. සාරියේ හොඳ පිටපැත්ත තෝරගෙන නෝමල් සාරිය අඳිනවා වගේම දකුණු අත පැත්තෙන් සාරියේ පෙටිකෝට් එකට යට කරගන්න. සාරිය වටයක් කරකවා සාරියේ ඉතිරි කොටස පෙටිකෝට් එකට යට කරගන්න. සාරියේ පළුව කොටස වම් අත පැත්තෙන් ඇතුල් කර දකුණු අත පැත්තෙන් එළියට ගන්න. සාරියේ පළුව කොටසින් මේ පේන තරම් දුරක්ගෙන උරහිසින් తాවකාලිකව පින් කරගන්න. ඉන්පසුව මේ පේන ආකාරයට ඉන ළඟ රැලි ටික තියාගන්න. දැන් අපි తాවකාලිකව රැඳවූ පින් එක ඉවත් කරන්න. සාරියේ පල්ලුව කොටස මේ පේන ආකාරයට ගැදර් කරගන්න. ඒ ගැදර් කරගත්ත සාරි කොටස මේ වීඩියෝ එකේ පේන ආකාරයට එළියට ගන්න. පල්ලුවේ කොන් දෙක හැට්ටේ පිටුපසට තබා පින් කරගන්න. දැන් අපි ඒ ස්ටයිල් එකත් ඇඳලා ඉවරයි. නැවතත් මේ වගේ මේ වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් ගිහින් එන්න. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.